නෑ නෑ ලංකාවට එවන්නේ නෑ. අනේ එන්නකෝ අම්මි පුතයි දෙන්නම අයි මාස්ක් දැම්මා. අනේ බාත්රූම් එකේ කනවා. මේ ළමයා ඉතින් ෆනි. මගේ කොල්ලා මාර ෆනි කොල්ලෙක්. මේ වීඩියෝ එකක් ෂෙයා වෙනවා. ඒ ළමයි ඒ මගේ පුතා නෙමෙයි. Oh my God, අයියෝ shit people. හරි මම අද අයි පැචස් දැම්මා. දානකොට මගේ කොල්ලත් ආවා. ඒ හින්දා අල්ලලා එයාට දැම්මා. මොකද රෑට අපි ෆෝන් ඔබනවා නම් අපි චුට්ටක් රෑට නිදියනවා නම් සෝරි නින්ද යන්නේ නැත්තම් දැන් මමයි පුතයි මේක දාගෙන ඉඳලා පැයක් විතර. දැන් ඒක රිමූව් කරා. ඒක රිමූව් කරාට පස්සේ ඔයාට පුළුවන් පියුමි ස්කින් එකේ වල එළියට යන්නේ නැත්තම් ඒකට උඩින් පියුමි ස්කින් එකේ අයි සීරම් එක දාන්න. අයි සීරම් එක දාලා තියන්න ළමයි. ඔයාලා ගෙදර ඇතුලේ ඉන්නවා නම් වඩා හොඳයි. රාත්‍රියේ ක්‍රීම් දාන්න කලිනුත් අයි සීරම් එක දාන්න. ඔයාලට ඕනේද? අම්මගේ පැටියා. Good evening ළමයි. මං එදා ඔයාලට පෙන්නුවා මෙන්න මේ ෆේස් වොෂ් එක. මේක ඔයාලා හොඳටම දන්නවා. අපි බිස්නස් එක ස්ටාර්ට් කරේ ලොලියා කියන නමින්. මෙන්න මේ ෆේස් වොෂ් එකෙන් සහ ඒ ක්‍රීම් පැක් එකෙන් මං ගොඩක් අය ඇහුවා අනේ අක්කේ පරණ ක්‍රීම් එකම අපිට ගන්න විදියක් නැද්ද කියලා. ඒ කාලේ අර ජායි කියන එක ඔයාලට නෙක්ස්ට් වීක් ඉඳලා ඒක ඇනවුම් කිරීමේ හැකියාව තියෙනවා. මේ ෆේස් වොෂ් එක ගැන කියනවා නම් ළමයි amazing Spider-Man. Amazing. මොකද මේක දාලා අපි මූණ වොෂ් කර ගමන්ම ඔයාලට මිරර් එකෙන් බැලුවම ඔයාලට පේනවා ග්ලෝ එකක්. එච්චර හොඳ ෆේස් වොෂ් එකක් මේක. ටන් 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 ටන්. ෆේස් එක වොෂ් කරලා ඉවරයි. මගේ ඉතින් ළමයි ෆේස් එක වොෂ් කරලා තියෙන්නේ නැත්නම් ඉතින් මූණ ලස්සනයි. මේ තියෙන්නේ ෆේස් වොෂ් එක. ලබන තව සතියකින් විතර ඔයාලට ඔයාලා ඉල්ලපු ලොලියා එක ස්ටාර්ට් කරපු ඒ ක්‍රීම් පැක් එකම ආයේ ගන්න පුළුවන්. ඒක පාවිච්චි කරන අයට මං එක වීඩියෝ එකක කියනවා ඕඩර්ස් 25,000ක් ගිහින් තියෙනවා කියලා ඒ අවුරුදු 3 ඇතුළත කාලය ඇතුළතදී මාර විදියටම හොඳටම සේල් වුණා ඒ ක්‍රීම් එක. මොකද ඒකේ රිසල්ට් එච්චරටම හොඳයි. ලොකු VIP එකේ එන ලොකු ප්‍රයිස් එක එන්නේ නෑ. නමුත් ඒක හොඳ රිසල්ට් තියෙනවා, බෙස්ට් රිසල්ට් තියෙනවා. ලබන සතියේ ඉඳලා ඔයාලට ගන්න පුළුවන්. මේක තමයි මගේ ෆවුන්ඩේෂන් එක, Rare Beauty. දැන් ඉතින් මේක චුට්ටක් ඉවරයි ළමයි, මට රට යන්න බැරි වුණා ගේන්න. ගිය වෙලාවක අරගෙන එනවා. මේකත් තියෙනවා. And මෙන්න මේකත් තියෙනවා ෆවුන්ඩේෂන්. දැන් ඉවරයි ඒවා පාවිච්චි කරලා. නොසා නොසා අති බුසේ දිවල්ලයි අයුස චිතේද අයෝ අය දෙන්න අක්කේ. මේකෙන් බ්ලෂර් දැම්මා. මම මේ කලර් එකට හරිම කැමතියි. සහ මේ පවුඩර් එකටත් මම මාර විදියට කැමතියි. මේ අපේ ළමයානේ ඇඟිලි ගහලා ගහලා කඩලා මගේ ඇඟිල්ල කඩන්න ඕනේ ඔක්කොටම.